ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම වෛද්‍ය සඳවර්ණ හංසික. අද මම කතා කරන්නේ පංචකර්ම ගැන. ආයුර්වේදයේ සඳහන් වෙන පංචකර්ම ගැන. මොනවද මේ පංචකර්ම කියන්නේ? කර්ම පහ, ක්‍රියාවන් පහ. මේක චිකිත්සාවක්. ඒ කියන්නේ ට්‍රීට්මන්ට් එකක්. රෝගවලට යොදන විසඳුමක් තමයි මේ පංචකර්ම කියලා කියන්නේ. එතකොට මේකෙන් කරන්නේ දෝෂ ඉවත් කිරීම. ඔයගොල්ලෝ අහලා ඇති වාත පිත්ත කප වාපිත් සෙම් කියලා දෝෂ තුනක් තියෙනවා. ඔය දෝෂ තුන ඉවත් කරලා ලෙඩ හොඳ කරනවා. සම්පූර්ණයෙන් අයින් කරලා ඇඟෙන් ඉවත් කරලා ලෙඩ හොඳ කරන එක තමයි මේ පංචකර්ම වල කරන්නේ. ඒක ආයුර්වේදයේ ප්‍රධාන එකක්. ප්‍රධාන ක්‍රමයක්, චිකිත්සා ක්‍රමයක්, ට්‍රීට්මන්ට් එකක්. මේකෙන් කරන්නේ මුලින්ම දෝෂ පුරුල් කරලා ඊට පස්සේ මේ මාර්ගයකින් පිට කරලා හරින එක තමයි මේකෙදි කරන්නේ. මේක ශෝධන චිකිත්සාවක්. කියන්නේ පිරිසිදු කරනවා එක. ඇඟ පිරිසිදු කරලා ඒ තියෙන ඇඟේ තියෙන විස ටොක්සින්ස් ඒවා අයින් කරනවා. අපිරිසිදු දෝෂ අයින් කරලා ඉවත් කිරීම මගින් ලෙඩ හොඳ කිරීමක් තමයි මේ සිද්ධ කරන්නේ. මේ පංචකර්ම වල කොටස් තුනක් තියෙනවා. ඒ කියන්නේ පටන් ගන්න පූර්ව කර්ම වලින්. ඒ කියන්නේ ඒකට ලෑස්ති කරනවා. එතකොට ප්‍රධාන කර්ම දෙක. ඒ කියන්නේ ප්‍රධාන කර්මයෙන් තමයි මේ ප්‍රධාන චිකිත්සාව සිද්ධ කරන්නේ. ඊළඟට පශ්චාත් කර්ම මේක කරාට පස්සේ මොනවද සිද්ධ කරන්නේ කියන එක තමයි. එතකොට පූර්ව කර්ම ගත්තොත් එකපාර මේ පිරිසිදු කිරීමක් කරන්න හොඳ නැහැ. දැන් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ඕනම තැනක බිමක් වුණත් හොදාදී මුලින් පිරිසිදු කාරකයක් යොදලා ඒවා පිරිසිදු කිරීමකට ලක් කරලා තමයි මේ දේ සිද්ධ කරන්නේ. ඒ වගේම පූර්ව කර්මත් එහෙමයි. ඒ කියන්නේ තියෙන ඇඟේ දෝෂ එකපාරට ඉවත් කරන්න බෑ. ඒවා සකස් කරන්න ඕනේ. ඒවා පුරුල් කරලා ඊට පස්සේ ඒවා ආහාර මාර්ගයට. ඒ කියන්නේ කෝස්ටෙට. ආයුර්වේදයේ කියන්නේ කෝස්ටෙට. මේ කෝස්ටෙට. ඒ කියන්නේ ආහාර මාර්ගයට ගෙනල්ලා එතනින් එළියට දාන එක තමයි කරන්නේ. ඒකට ඇඟ හදන එක, ඇඟ ඇතුළ හදන එක තමයි පූර්ව කර්ම වලින් කරන්නේ. ඒකේ ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. ස්නේහ සේද. ඊට අමතරව දීපන පාචන කියලා කියනවා. ඔයගලන්ට මේ වචන හුරු නැහැ. මම දන්නවා. එතකොට මේ දීපන පාචන වලින් කරන්නේ ශරීරයේ සෛල තුල, ඒ සෙලියුලර් ටොක්සින්. සෛල තුල තියෙන දෝෂ මේ ටොක්සින්ස් විස ඉවත් කරනවා. බුරුල් කරනවා. එහෙම දෙයක් කරන එක තමයි මේකෙන් කරන්නේ. ඒ කියන්නේ සෛල තුලදම ගමන් කිරීමක් සිද්ධ කරනවා. ඒ කියන්නේ මේක අග්නිය කියලා ආයුර්වේදයේ සඳහන් වෙනවා. මේ අග්නිය හදාගන්න තමයි මේ දේවල් සිද්ධ කරන්නේ. ඒ එක්කම මේ තියෙන දෝෂ මේ විෂ සෛල තුලින් එළියට ඇදලා ගන්න තමයි මේක උදව් කරන්නේ. ඒකෙන් කරන්නේ ඒකට ලෑස්ති කරන ඇතුලේ තියෙන විෂ ටික බුරුල් කරනවා. සෙලියුලර් ටොක්සින්ස්. ඊට පස්සේ ස්නේහ කියන්නේ තෙල්. තෙල් ගාලා ඒ ස්ථානේ බුරුල් කරනවා. ස්නේහ කර්ම. ස්නේහ. ඒ කියන්නේ තෙල් ගාලා බුරුල් කරනවා. ඊට පස්සේ ස්වේද වලින් ඒ කියන්නේ මොකක් හරි රස්නයක්. ඒක තැවීමක්, වාෂ්පැල්ලීමක් අන්න ඒ වගේ දෙයක්. ඒ බුරුල් කරපු දේ අර පෝස්ටෙට අදාළ ස්ථානයට ගමන් කරනවා. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති මේ රත් කරාම තෙල් වලින් බුරුල් වෙනවා මේ රස්නෙකදී බ්ලඩ් වෙසල්ස්. ඕන මේ ඒ කියන්නේ බ්ලඩ් වෙසල්ස් ලොකු වෙනවා. එතකොට හොඳට ගමන් කරනවා. චාලක ශක්තියක් වැඩි වෙනවා සහ මේ රුධිර වාහිනී ලොකු වෙනවා. එතකොට මේ තියෙන දෝෂ කෝස්ටේට මේ ආහාර මාර්ගයට ගෙනියන්න ලේසි වෙනවා. ඒ වැඩ ටික තමයි මේ දීපන පාචන ස්නේහ ස්වේදන. ඔය විදිහට කොටස් කරලා දෙන පූර්ව කර්ම. ඒ කියන්නේ ප්‍රධාන කර්මයට කලින් කරන්නේ. අපි වැඩකට ලෑස්ති වෙන්නේ අන්න ඒ වගේ දේවල්. ඒක දවස් කිහිපයක් කරනවා සහ ඒ කර්මයට කලින් මිනිත්තු කිහිපයකට කලිනුත් කරනවා. ප්‍රධාන කර්ම තමයි ඊළඟට. මේ ප්‍රධාන කර්ම පහක් තියෙනවා. ප්‍රධාන කර්ම පහයි. එක වමන, දෙක විරේචන, තුන වස්ති, හතර නස්ය, පහ රක්ත මෝක්ෂණ. ඒ කියන්නේ මේ දෝෂ අයින් කරන ආකාර පහක්. මෙතඩ්ස් පහක්. ඒකෙන් තමයි දෝෂ අයින් කරන්නේ. වමන ගත්තොත් වමන කරන්නේ කප දෝෂ වැඩි අවස්ථාවල. ආයුර්වේදයේ විවිධ ලෙඩ රෝග වලට මෙන්න මේ චිකිත්සා ක්‍රම මේ පංචකර්ම හඳුන්වලා දීලා තියෙනවා. වමනේ ලය විරේක කියලා අපේ හෙළවෙදකමේ කියන්නේ අන්නේ වමන කර්මයක්
කරන්නේ කටින් තමයි ඉවත් කරන්නේ දෝෂය. කටින් ඉවත් කරන්නේ ගොඩක් කපට තමයි අදාළ. ඊළඟට විරේචන කරන්නේ අදෝ මාර්ගයෙන්. ඒ කියන්නේ උද මාර්ගයෙන් තමයි පිටත් කරන්නේ. ඒ පිට වැඩි රෝගවලට විශේෂයෙන්. ඊපස්සේ වාස්තික් කරන්නේ අදෝ මාර්ගයෙන්. කියන්නේ බුද මාර්ගයෙන් ඒක වාත පැත්තට. ඊපස්සේ නාස්ය. ඔයගොල්ලෝ මේ දේවල් අහලා ඇති නාස්ය කරන්නේ මේ හිස සහ උරහිස් බෙල්ල ආශ්‍රිතව. ඒ කියන්නේ මේ හිසයි බෙල්ලයි ඒ කොටස් වලට උරහිසේ සිට කොටස් වලට තමයි නාස්ය කරන්නේ. හිසේ රෝගයකට ඉතාම හොඳයි නාස්යක්. මුලින් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඇස්වල රෝග වලට, කනේ රෝග වලට පවා මේ නාස්ය කරන්න පුළුවන්. ඒ කියන්නේ හිසේ දෝෂ, ඒ ආශ්‍රිත දෝෂ ඉවත් කරනවා. ඊට පස්සේ රක්ත මෝක්ෂණය කරන්න ලේ අයින් කිරීමක් කරන්න. ඒක විවිධ විදිහට කරන්න පුළුවන්. කපලා, ඌරලා, නහරයක්ම කපලා, ඒ කියන්නේ වේලු පංච කියන්නේ එහෙම කපලා, කූඩැල්ල අල්ලලා, කපින් වර්තමානයේ කපින් හිජාම තෙරපි කියලා හඳුන්වනවා. ඒ විදිහට ඒ කාලේ කරලා තියෙනවා අං වලින්. හරක්කම්, ලබු කබල් වලින්, කල වලින් ඒ විදිහට ලේ අයින් කිරීම සිද්ධ කරලා තියෙනවා. ඒක තමයි වර්තමානයේ කපින් තෙරපි කියලා වෙනත් වෛද්‍ය ක්‍රම එක එකතු වෙලා ඇවිල්ලා තියෙන්නේ. මේ අන්තිම එක තමයි රක්ත මෝක්ෂණය. විවිධ ඇගේ ලෙඩ රෝගේ දෝෂය අනුව සහ එයාගේ වයස ශක්තිය අනුව අපිට තීරණය කරලා මේ පංචකර්ම කරන්න පුළුවන්. සමහරක් විට පියවරෙන් පියවර කර්ම කීපයක් වුණත් කරන්න පුළුවන් කාලයක් ඇතුළත. එතකොට මේකෙන් කරන්නේ අර දෝෂ ටික සෙලියුලර් ටොක්සින්ස්. සෛල මට්ටමේ තියෙන දෝෂ ටික ආහාර මාර්ගයේ ප්‍රධාන මාර්ගයකට අරගෙන ළඟ පාරෙන් අයින් කරනවා. කුණු ටිකක් ඉවත් කරනවා වගේ තමයි අසුමුළු වල තියෙන ගෙදරක උනත් කාමරය ඇඳ යට බඩු ඒ අතර තියෙන දූවිලි ඒවා අයින් කරලා ඉවත් කරලා කුස්සිය දොරෙන් එළියට ඉවත් කරනවා වගේ තමයි කුස්සිය දොර වගේ තමයි කුඩ මාර්ගය. එහෙම නැත්නම් කට එහෙම නැත්නම් වෙනත් විශේෂයෙන් කට සහ ආහාර මාර්ගයේ බුද්ධ මාර්ගය. ඔය කොටස් දෙකෙන් ඉවත් කිරීම තමයි මේකෙදි සිද්ධ කරන්නේ. මේකේ ළඟම මාර්ගයෙන් තමයි දෝෂ ඉවත් කිරීම සිද්ධ කරන්නේ. මේක තමයි එතකොට මේ වමන විරේචන වස්ති නැස්සේ රක්ත මෝක්ෂණ. එතකොට මම කිව්වා වමන කප සෙම පැත්තට විරේචන පිට පැත්තට වස්ති වාත පැත්තට. ඒවැ විවිධ ප්‍රභේද විවිධ අවස්ථා කළ යුතු අවස්ථා විවිධ ලෙඩ රෝග කාටද කරන්නේ කොයි වෙලාවෙද කරන්නේ ඒවැ වෙනත් විවිධ වට්ටෝරු ඒ ඔක්කොම ඉතාම ගැඹුරින් දක්වලා තියෙනවා. දැන් ඔයගලන් මේ කියද්දි තේරෙනවා මේ ගොඩක් හරිම විද්‍යාත්මක දෙයක්. ඒ කියන්නේ ඇගේ තියෙන දෝෂ සම්පූර්ණයෙන් ඉවත් කරලා ඒ කියන්නේ ලෙඩේ ආය ඇති නොවන පරිදි හොඳ කරන්න තමයි මේ ආයුර්වේදයේ මේ පංචකර්ම ගැන සඳහන් කරලා තියෙන්නේ. ඊපස්සේ පශ්චාත් කර්ම කිව්වහම ඊට පස්සේ දැන් මේ ලේසි නෑ වමනයක් කළා විරේචනයක් කළා ඒ වගේ දරුණු ක්‍රියාවක් කරාට පස්සේ එයාගේ ශක්තිය අඩුයි අග්නිය කියන්නේ බඩකින් දුර්වලයි ඒව හදන්න එකපාරම සාමාන්‍ය කෑමකට ඒ කියන්නේ නෝමල් ඩයට් එකකට යන්නේ නැහැ. ඒකට කෑම ටික ටික තමයි හදාගන්නේ පොඩි පොඩි බෙරි බත් දීලා සුප් දීලා ඒ විදිහට ගිහිල්ලා තමයි සාමාන්‍ය ආහාර වේලකට යන්නේ. එතකොට තෙල් කෑම වලින් මස් මාළු වලින් ජීර්ණයට අපහසු කෑම වලින් පරිස්සම් වෙලා එහෙම තමයි ටික ටික සාමාන්‍ය තත්ත්වයටපත් වෙන්නේ. මේක පංචකර්ම අපහසුයි. නමුත් කරොත් ඔයගලන්ට ගොඩක් නිරෝගීකම ඇති කරගන්න පුළුවන් මේ විශේෂයෙන් ওই වමනේ වගේ ක්‍රියාවකින් විරේකයකින් ගොඩක් ඔය පීකා පවා ඇතිවීමේ අවදානම අඩු කරගන්න පුළුවන්. ලෙඩ රෝග හොඳ වෙනවට වඩා ඒ වගේම වයස පවා අඩු කරගන්න. ඒ කියන්නේ ඔබේ පේනවට වඩා තරුණ වෙන්න පුළුවන් වයසට සාපේක්ෂව ඔබ තරුණ වෙන්න පුළුවන්. මොකද මේ සෙලියුලර් ටොක්සින්ස් පවා මේ වමන විරේචන මේ ක්‍රියාමාර්ග වලින් අයින් කරලා ඔබට නිරෝගීකම මෙන්ම සෞඛ්‍ය හොඳ සෞඛ්‍ය පවත්වාගෙන දීර්ඝායුෂ වැඩි ආයුෂක් නිරෝගීව ජීවත් වීමට හැකියාව ලැබෙනවා. අන්න ඒකයි මේ පංචකර්ම වල අදහස. මිනිස්සු පංචකර්ම කියලා කිව්වහම හිතන්නේ ඔය ශිරෝධාරාවක් කරන එක, මුල් පොඩි මසාජ් එකක්. ඒක නෙවෙයි. ඒවා පූර්ව කර්ම සහ වෙනත් කේරලෙන් පැමිණි කේරල පංචකර්ම වෙනම තියෙනවා. එහෙම දේවල්. නියම පංචකර්ම කියන්නේ මේ වමන විරේචන වස්ති නැස්සේ රක්ත මෝක්ෂණ කියන පහ. ඔබටත් මොකක් හරි රෝගයක් තියෙනවා නම් අදාළ ආයුර්වේද රෝහලකින් එහෙම නැත්නම් මම වගේ වෛද්‍යවරයෙක්ගෙන් පෞද්ගලිකවම ඔබට ප්‍රතිකාර ලබා ගන්න පුළුවන්. ඔබට ඕන විදිහට පංචකර්ම කරන්න බෑ. රෝගය සහ ඔබගේ
අවස්ථාව අනුව ඉන්දියාව වගේ නිරෝගී පුද්ගලයන්ටත් මේ මෙහි නොකරුණාට ගොඩක් දුරට ඉන්දියාවේ නිරෝගී පුද්ගලයෝ පවා තමන්ගේ සෞඛ්‍ය ආරක්ෂා කරගන්න පොඩි මානසික ආබාධ වලට පවා මේ පංචකර්ම පාවිච්චි කරනවා. අපේ ඈත අතීතයේ විරේක කිරීම සාමාන්‍යයෙන් ඈත අතීතයේ මුතුන් මිත්තන් කරන දෙයක් තමයි විරේකයක් කාලයකට පාර. අන්න ඒ දේවල් වලින් සෞඛ්‍ය ආරක්ෂා කරලා විශේෂයෙන්ම පිළිකා වගේ බෝ නොවන රෝග බෝ වෙන රෝග වලින් පවා ආරක්ෂා වෙන්න මේ පංචකර්ම ඉතා වැදගත්. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න පංචකර්ම කියන්නේ නිකම් මේ තෙල් ගාන එකක් හරි සිරෝධාරාවක් නෙවෙයි. ඒ වගේ මාංශාජේව තමයි පූර්ව කර්ම කියලා කරන දේවල් තමයි ඔය වැඩි දියුණු වෙලා වෙල්නස් නිරෝගී භාවයේ පැත්තට ඇවිල්ලා තියෙන්නේ. අද මම කතා කරේ මේ ආයුර්වේදයේ සඳහන් වෙන වටිනා චිකිත්සා ක්‍රමයක්. ඒ මොකද්ද? පංචකර්ම. ඕගොල්ලෝ මගේ ડોક્ટર සඳවරුන් වහන්සේගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඕගොල්ලෝ හැමෝටම නිදුක් නිරෝගී මන් දිවියක්.